රාත්‍රී කාලයේ සුසානයක් අසලින් යනකොට ඉදිරියෙන් කෙනෙක් සුදු ඇඳුමක් ඇඳගෙන එනවා වගේ පේනවද? ඒ මනුෂ්‍යයෙක් නම් නෙවෙයි. ඒ තමයි මහසෝනා. මහසෝනා කියන්නේ සොහොනේම උපත ලැබ සොහොනේම වාසය කරන බිහිසුණු යක්ෂයෙක්. ජනප්‍රවාදයේ විදිහට සොහොනේ දමන මළ සිරුරු ඔහුගේ ආහාරයයි. ඔහුට තියෙන්නේ වලස් මුහුණක්, දිගට වැවුණු හැඩපළු ගැසුණු කොණ්ඩයක්. අඳුරු රාත්‍රියක ඔහුගේ ඇස් දෙක දිලෙන විදිහ දැක්කොත් දුවන්නවත් වෙලාවක් නැති වෙයි. රාත්‍රී වේලාවට සුදු ඇඳුමක් ඇඳගෙන සුදු රෙද්දක් පොරවාගෙන සල්ලාලයෙක් වගේ රූමත් කාන්තාවන් අතරට යෑම ඔහුගේ පුරුද්දයි.